සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අපේ Travel with Life YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි වෙසක් එකට දුන්නා දන්සලක් සුප් සමග රෝස් පාන්. ඉතින් ඒ දන්සලේ වීඩියෝ එක තමයි ඔයගොල්ලන්ටත් බලන්න අරගෙන ආවේ. ඉතින් කලබලය අස්සේ ටිකක් වීඩියෝ කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒ වීඩියෝ ක්ලිප් ටික තමයි ඔයගොල්ලන්ටත් එක්ක බෙදා ගන්න අරගෙන ආවේ. ඉතින් ගොඩක් සෙනඟ හිටියා අපේ දන්සලට. ඉතින් ගොඩක් බිසි වුණා. ඉතින් ඒ වෙලාවේ තමයි කලබලයට මේ වීඩියෝ ටික අරගත්තේ. ඉතින් ඒ දන්සල ඉවර වෙලා අපි ගියා ඒ කිට්ටුවම තිබ්බා කොස් දන්සලකට. ඉතින් ඒ දන්සලට ගියා අපි ගොඩක් සෙනඟ හිටියා ඒ දන්සලෙත්. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලෝ හමු වෙන්න එන්නම්. එහෙනම් අපි ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම බුදු සරණයි.